ඇවිල්ලා ඉන්නේ මේ යාළගේ බුද්ධිමය හැකියාව, භාෂා වර්ධනය, ඊළඟට බලන්නේ වාග්මාලා පෝෂණය, තියෙන වචන ප්‍රමාණය වැඩි කරන්න, ඊළඟට ඔයාලගේ නිර්මාණ හැකියාව, ගවේෂණ හොයාගෙන යන්න යම් දෙයක් හොයාගෙන යාමේ හැකියාව, ඒ විතරක් නෙමෙයි ඔයාලට විවේක කාලයේ ඊටාත්ම ඵලදායී ඔයගොල්ලෝගේ බුද්ධි වර්ධනය සිදුවන ආකාරයට යොදා ගන්න පුළුවන්. ඊළඟට යම්කිසි පොඩි කොටසක් වුණා මේකේ සමස්තය සම්පූර්ණ එක දකින්න යම්කිසි සිද්ධියක් අවබෝධ කරගන්න වචන කියවන්න හැකියාව ඒක විශාල ගොඩාක් ඔයාලගේ කුසලතා ඊළඟට ඔයගොල්ලෝගේ හසුරු කුසලතා කියන්නේ කැපීම නැමීම ඇලීම ඇලවීම ඔය වගේ ගොඩාක් දේවල් එකට කැටි කරගත්තෝ ක්‍රියාකාරකම් ටිකක් කරන්න තමයි අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ ක්‍රියාකාරකම් කිරීම තුළින් දරුවන්ගේ විශාල වශයෙන් බුද්ධිමය හැකියාව, නිර්මාණශීලී හැකියාව ඒවා ගොඩාක් වර්ධනය වෙනවා. අපි බලමු මොකක්ද කියලා මේක. දැන් මම මේ මෙතන පින්තූර ගොඩක් ගෙනත් තියෙනවා පුතේ මේ ළමා පත්තරයකින් සොයාගත්තු මේ දරුවන් නැගපු චිත්‍ර ටික. ඒවා නිකන් චිත්‍ර නෙමෙයි. අපි දැන් පත්තරයක් ගෙනාවම අපේ ගොඩක් වෙලාවට පත්තරේ ওই මුල් පිටුව හරි කතාව හරි බලලා පත්තරේ අයින් කරනවා. ඊට වඩා වැඩි දුරක් අපිට මේවායින් යන්න පුළුවන්. ඒකයි මම මේ ක්‍රියාකාරකම අද කරන්නේ. මේවා කැබලි ප්‍රහේලිකා. මේක මව්බසට යොදා ගන්නත් පුළුවන්, ගණිතයට යොදා ගන්නත් පුළුවන්. දැන් මේ නම් මම මව්බස අදාළ කරගෙන තමයි ගෙනල්ලා තියෙන්නේ. ඒකට අවුරුදු 3 ඉඳලා දරුවන්ට මේ හැකියාවන් වර්ධනය කරලා තිබුණොත් මේ දරුවන්ගේ හැකියාව ඉතාමත් වැඩි වෙනවා. අපි දන්නවා අපි අත්දකිනවා වයසට වඩා තමන්ගේ කුසලතා මේ ඔස්සේ වැඩි දියුණු කරගත්තු දරුවෝ රාශියක් අපිට හම්බෙලා තියෙනවා. ඒවා නිරන්තරයෙන් හැමතිස්සෙම මේවා යොදාගෙන යාල ක්‍රියාකාරකම් කරනවා. ඒකම ගුරුතුමියට ඉක්මනට වැඩ ඉවර කරපු දරුවන්ට මෙන්න මේ වගේ තමන්ගේ පන්ති කාමරය තුල මේ වගේ ගුණයක් තියෙනවා නම් ඒ ටික යොදාගෙන දරුවන් තවත් ඵලදායී ලෙසට යොදා ගන්න පුළුවන්. මම මේ ගත්තේ අවුරුදු 3 විතර දරුවෙකුට මෙන්න මේ වගේ පින්තූරයක් අරගෙන මේක කැබලි කළා. අපි තාමත්ම සරල විදියට තමයි ඉස්සෙල්ලා දෙන්නේ. කැබලි දෙකකට කපනවා මේක ඉස්සෙල්ලා පුරු කිරීමට අපි බොහොම සරල මට්ටමින් තමයි මේක ගන්නෙ. කැබලි දෙක දුන්නම කලවම් කරලා දුන්නම දරුවට පුළුවන් වෙන්න ඕන සමස්ත රූපය හදලා රූපය මොකද්ද කියලා කියන්න. ඒකවල දරුවා මෙහෙම මේක හදලා කියාවි පෙපොල් ගෙඩියක් ගස් ලැබු ගෙඩියක් කියලා. අපිට මේක ලේසි වුණාට අවුරුදු 3 දරුවෙකුට ඒ දරුවා මේකේ තියෙන පැත්ත හරියට දන්නේ නැහැ. සද්ද සමායෝජනය වෙලා යන්නේ නැහැ. ඒ නිසා මේ සරල රූපයෙන් අවුරුදු 3 දරුවෙකුට මේක පුරු කරන්න පුළුවන්. ඊට පස්සේ පෙර පාසල් වගේ දරුවෙක් කෙනෙකුට අපිට පුළුවන් මේ දරුවට මෙන්න මේ පින්තූරිය දුන්නොත් දරුවා ඉස්සෙල්ලාම මේ පින්තූරිය කියවෙනවා. මේ කවුද ඉන්නේ මේ මොකද්ද තියෙන්නේ මේ මොකද්ද ඊට දන්නේ නැති දේවල් දෙමව්පියෝගෙන් අහනවා මේ මොකක්ද මේ සිද්ධිය. දරුවට අවබෝධ කරගන්නත් පුළුවන් මේ තියෙනවනේ මේක. කුඹුරක ගොයන් කපන බැත සපය ගන්න එකම ඇඹුල ගේන මේ බැත හුලං කරන ඇඹුල ගේන දර්ශනයක් මේ කියන්නේ කුඹුරක මේ සිදුවෙන අවස්ථාවන් විවිධ අවස්ථාවන් වල සිද්ධියකට කරලා තමයි මේක. ඒතර මේ වගේ පින්තූරයක් අපිට පුළුවනි සාමාන්‍යයෙන් පෙර පාසල් වගේ දරුවෙකුට කුසලතාවය තියෙනවා. හොඳට මේක මෙහෙම කැබලි කරලා දුන්නාම තරම් වේගයෙන් දරුවාගේ මතක ශක්තිය මේක ගැළපීම කොහොමද මේක ගලපන්නේ එක දරුවෝ එක විදියට ගලපනවා මේක අපි හිතන විදියට නෙමෙයි එක දරුවෝ එක විදියට තමන්ගේ හැකියාවන් වර්ධනය කරගෙන ඊළඟට මේකේ තියෙන මේ සිද්ධිය වයසින් මුහුකුරා කියපු විවිධ අවස්ථාවල දරුවෝ විවිධ විදියට ඉතාමත්ම නිර්මාණශීලී ලෙස මේ සිද්ධිය ගලපන්නත් පුළුවන්. ඒතර මේක දුන්නාම දරුවෝ මේකේ යම් කොටස් එකතු කරලා දැන් මේක කැපිච්ච ආකාරය බලලා මේකේ කොටස් එකතු කළා මේ විදියට මෙන්න මේ විදියට මේ රූපය සකස් කරනවා. ඉන්න ඕන අවස්ථාවන් ටික මෙහෙම බලන්න මේ කැලි අපූර්වට දරුවෝ එකතු කළා. දැන් බලන්න දරුවෝ මේ කැපීම් සීමාවන් ඔස්සේ මේවා අපූර්වට ගලපනවා. දැන් ඔබටත් අපටත් නැති හැකියාවක් මේ කුසලතාවයේ වර්ධනය කිරීම නිසා දරුවන්ගේ
ඒ හැකියාව ඉතාමත්ම විශිෂ්ට මට්ටමට එනවා. අපි දැකලා අත්විඳලා තියෙනවා මේ වගේ දරුවෝ. ඉතින් මේකෙන් ඊට පස්සේ මේ සමස්ත සිද්ධිය දරුවා දකිනවා. ඉතින් මේකම තමයි ගොඩක් වෙලාවට අපේ ශිෂ්‍යත්ව විභාගයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ සමහර ප්‍රශ්නවල කොටස් වලින් සමස්තය දැකීම ඒ වගේ මේ වාක්දරුවෝ මේ පැත්තට යොමු කරලා තමන්ගේ හැකියාවන් වර්ධනය කරවන්න පුළුවන්. දැන් මේක ඉවර වුණාට පස්සේ මේ කට්ටලේ වෙනම අරගෙන ඒක දරුවා කරගන්නේවි මේ රබර් පැටියක් දාලා එයාට ඉස්කෝලේ යනකොට මේවා ගොන්නක් අරගෙන ගිහිල්ලා යාට පුළුවනි යාළුවොත් එක්ක අපූර්ව විනෝදාංශයක් එක්කම ඵලදායී විදියට තමන්ගේ විවේක කාලය ගත කරන්න. ඔන්න එක පැත්තකින් තිබ්බ දරුවා ගාව මේ වගේ ලොකු ගොනුවක් තියාගත්තම හරිම පහසුයි මේ ක්‍රියාකාරකම් යාට හිතුණු වෙලාවට ඔක අරගෙන කරනවා. එතකොට පෙර පාසලේ පටන් පහ ශ්‍රේණිය දක්වා දැන් මේ අරගෙන තියෙන පින්තූර වල තියෙන සියලුම දේවල් මේ පරිසර මේ සුළඟේ තියෙන ප්‍රයෝජන මේ පරිසරයට අදාළ දේවල් සුළඟ වෙනකොට සිදුවනකොට පරිසරයේ සිදුවන වෙනස්කම් ඒ වගේ ගොඩක් අරගෙන තියෙන්නේ මේ පරිසරය ආශ්‍රිත වේවා තමයි මේ අපිට කළ හැකි වෙනස්කම් මේ බලන්න මල් ඉන්දනවා මල් පැලවලට සාර්ථක කරන මේක ගෙවත්ත කියන පාඩමටත් ගන්න පුළුවනි ඊළඟට අපිට කළ හැකි වෙනස්කම් වලටත් ගන්න පුළුවනි ඒ වගේ විවිධාකාර තේමා ඔස්සේ මේ පත්තරවල තියෙනවා මේවා දරුවෝ ගොඩක් වෙලාවට ඔක මතු පිටින් බලලා අයින් කරනවා මේ වගේ දුන්නම හොඳටම මේක කියවනවා හොඳටම මේකේ තියෙන පින්තූර කියවනවා සිද්ධිය අවබෝධ කරගන්නවා ඒ නිසා ඒකම සාල බුද්ධිමය වර්ධනයක් සිදු වෙනවා මේ වගේ ඊළඟට කඩෙන් මේවා ගන්න ඕනේ. කඩෙන් ගත්තම තියෙන එක සිද්ධියක්. එක භාණ්ඩයක් තමයි ගොඩක් වෙලාවට ප්‍රහේලිකාවලට තියෙන්නේ. නමුත් එහෙම නෙමෙයි අපිට සිද්ධියක් මත කරගන්න පුළුවන් මේ වගේ. ඊළඟට මේ ආපතේ යන කොටස් තමයි මේ උදාගෙන තියෙන්නේ. ඒ වයින් නිර්මාණය කරගන්න. ඔබේ දරුවා නිර්මාණශීලී බුද්ධිමත් දරුවෙක් බවට පත් කරන්න පුළුවන්. දැන් මේක පියවරෙන් පියවර යන්න ඕන. මුලදිම මෙන්න මේ වගේ කොටස් දෙකකට උරු කරගන්න ගමන් සරල විදියට කොටස් දෙකකට වගේ කපාගෙන ඒකෙන් සමස්ත රූපය හදන්න. ඒක පුරු වුණාට පස්සේ පුළුවනි අපිට කොටස් 4කට වගේ කපාගෙන. පැහැදිලි කොටස් 4කට කපාගෙන ඒක දරුවට දීලා ඒ තුලින් සමස්ත රූපය හදවන්න. ඊළඟට එන්න මේව පුරු වුණාට පස්සේ ටික සංකීර්ණ කරන්න. ටික සංකීර්ණ කළා දරුවට කපන්න ඉස්සෙල්ලා මේ පින්තූරේ හොඳට කියවන්න දෙන්න ඕනේ. හොඳට කියවලා ඉවර වෙලා තමයි අපි මේක මේ කැබලි වලට වෙන් කරන්නේ. ඒ අනුව ඊට පස්සේ දරුවා එන්න මේක ඉතාමත්ම විනෝද ජනක ක්‍රීඩාවක් විදියට යොදාගෙන කරයි. මේ වයස් මට්ටමට අනුව හැකියාව මත ඒ විදියට සංකීර්ණ විදියට කපා ගන්න. දරුවාගේ බුද්ධි වර්ධනය කරගන්නත් වාග්මාලාව පෝෂණය කරගන්නත් තව විවිධ මම කිව්ව මේ බොහෝ කරුණු මේ තුලින් කරගන්න පුළුවන්. ඔබට මෙන්න මේ වගේ දරුවාට මේ වගේ පත්‍රිකා ටිකක් සකස් කරලා දීලා සමහර දරුවන්ට සියලු දේ සකස් කරගන්නත් පුළුවන්. ඔබේ දරුවා මෙවැනි ක්‍රියාකාරකම් වල නිරත කරවීමෙන් ඉතාමත් බුද්ධිමත් නිර්මාණශීලී දරුවෙක් බවට පත් කරගන්න පුළුවන්.